වෛරස් එකකින් මිනිස්සු ඔක්කොම සොම්බි වෙලා ඔයා විතරක් බේරලා ඔයාට පොළොව යට හැංගිලා ජීවත් වෙන්න වුණොත්. මූවි එක පුරාවටම වෙච්ච හැම දෙයක්ම උඩු යටිකුරු වෙන හිතා ගන්නවත් බැරි එන්ඩ් එකක් තියෙන මූවි එකක් තමයි මේක. ගයිස් අද මම අරගෙන ආවේ 2015 රිලීස් වුණු හිඩන් කියන මූවි එක. නගරයක ජීවත් වෙන සාමාන්‍ය පවුලක් ඉන්නවා. අම්මෙකුයි තාත්තෙකුයි දුවෙකුයි. මේගොල්ලෝ එකපාරම දකිනවා ඒගොල්ලන්ගේ අසල්වැසියෝ ඔක්කොම කලබලයෙන් බටුත් පැක් කරගෙන මේ නගරයෙන් පිටත් වෙලා යනවා. මේකට හේතුව තමයි ශීඝ්‍රයෙන් පැතිරෙන වෛරස් එකක් ඇවිත් තියෙනවා. මේක කන්ට්‍රෝල් කරගන්න බැරි හින්දා ආමි එකෙන් මේ නගරයට උඩින් ඇවිත් බෝම්බ දාලා මේ නගරේ විනාශ කරන්න තමයි හදන්නේ. ඉතින් මේ පවුල පොළොව යට තියෙන බංකර් එකට රිංගලා කොහොම හරි ජීවිතේ බේර ගන්නවා. ඊට පස්සේ අපිට පෙන්වන්නේ මේ සිද්ධ වෙලා දවස් 301කට පස්සේ වර්තමාන කතාව. මේ නගරේ දැන් ගොඩක් විනාශ වෙලා අතෑරලා දාපු නගරයක් වෙලා තමයි තියෙන්නේ. බ්‍රීතර්ස්ලා කියලා සොම්බීස්ලා වගේක් ඉන්නවා. ඉතින් මේගොල්ලන්ට එළියට යන්න විදිහක් නෑ. මේගොල්ලෝ මේකේ හිර වෙලා හැංගිලා තමයි ජීවත් වෙන්නේ. ඉතින් අපි මේ මූවි එකෙන් බලමු කවුද මේ බ්‍රීතර්ස්ලා, මේගොල්ලන්ට මේ මරු කුලෙන් බේරෙන්න පුළුවන් වෙයිද කියලා. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාගෙන යන ගමන් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.